ආයුබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවට ඔයගොල්ලෝ සියලු දෙනාවම. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ සිම්පල් මල්ටිමීටරයක්. මල්ටිමීටරයක් නැති කෙනෙක්ට නැත්තම් ගන්න ඉන්න කෙනෙකුට ගන්නකම් හරි මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. අපේ වැඩේට මුලින්ම ඕන වෙනවා 13.2.3 ට්‍රාන්සිස්ටර් එකක්. IN 4007 ඩයෝඩ් එකක්. CI ohms රෙසිස්ටන්ස් දෙකක්. 1K රෙසිස්ටන්ස් එකක්. 5 වෝට් බසර් එකක්. 3.7 වෝල්ටේජ් එකක් ගන්න පුළුවන් මොකක් හරි බැටරියක්. මෙන්න මේ දේවල් ටික තමයි අද අපේ ගැජට් එක හදන්න අපිට ඕන වෙන්නේ. මෙතන තියෙන 5 වෝට් බසර් එකයි 3.7 ලිතියම් බැටරිය LED බල්බ් එකයි ඇරෙන්න ඊතුරු දේවල් ටික ඔයගලන්ට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් පරණ CFL බල්බ් එකක සර්කිට් එකක් ගත්තා නම්. තේරෙන්නේ නැති කෙනෙක්ට තේරෙන විදිහට මම පොඩි කටු සටහනක් ඕගලන්ට ඇඳලා පෙන්නන්නම්. 13.2.3 ට්‍රාන්සිස්ටර් එක මම මේ විදිහට ඇඳ ගන්නවා. ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් පින් එක IN 4007 ඩයෝඩ් එකේ ඇනෝඩ් පින් එකට අපි මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඩයෝඩ් එකේ කැතෝඩේ පැත්තට CI ohms රෙසිස්ටන්ස් එකක් අපි සම්බන්ධ කරගන්න ඕනේ. ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට 1K රෙසිස්ටන්ස් එකක් අපි සම්බන්ධ කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් 1K රෙසිස්ටන්ස් එකේ අනිත් කෙලවර CI ohms රෙසිස්ටන්ස් එකේ අනිත් කෙලවරට මේ විදිහට සම්බන්ධ කරගන්න. ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකටත් මේ විදිහට අපි CI ohms රෙසිස්ටන්ස් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් CI ohms රෙසිස්ටන්ස් එකේ අනිත් කෙලවරට LED එකේ ඍණ පින් එක මේ විදිහට සම්බන්ධ කරගන්න. මේ විදිහට අපේ පරිපතේට 3.7 වෝල්ට් ධන ලයින් එක දෙන ලයින් එක මම මේ විදිහට ඇඳ ගන්නවා. මේ පරිපතේට අපි ඍණ ලයින් එක ලබා දෙන්න ඕනේ ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් පින් එකට. LED එකේ ධන පින් එකට මම මේ විදිහට 5 වෝල්ට් බස එකේ ධන ලයින් එක සම්බන්ධ කරගන්නවා. බසර් එකේ ඍණ ලයින් එක අපි සම්බන්ධ කරගන්න ඕන ට්‍රාන්සිස්ටර් එකේ කලෙක්ටර් පින් එකට. දැන් අපි හදාගත්ත මල්ටිමීටර් එකේ නෙගටිව් ප්‍රොබ් එක අපි සම්බන්ධ කරගන්න ඕනේ 1K රෙසිස්ටන්ස් එකයි 100 ohms රෙසිස්ටන්ස් එකයි අතර තියෙන පින් එකට. දැන් අපිට පුළුවන් අපේ මල්ටිමීටර් එකේ පොසිටිව් ප්‍රොබ් එක LED එකේ ධන ලයින් එකයි බස එකේ ධන ලයින් එකයි සම්බන්ධ කරපු තැනට මේ විදිහට සම්බන්ධ කරගන්න. ඔන්න අපේ අලුත් අයටත් තේරෙන විදිහට මම කියලා දුන්නා. ටක් ගාලා අපි දැන් මේක හදාගෙන බලමු මේක වැඩ කරනවද කියලා. දැන් අපේ මල්ටිමීටරේ අපි හදාගෙන ඉවරයි. දැන් අපිට ඕන වෙනවා මේකට ප්‍රොප් දෙකක් හදාගන්න. ඒකට මම ගත්තා මේ වගේ පෑන් බට දෙකක් සහ රතු පාටයි කළු පාටයි වයර් කෑලි දෙකක්. අපිට තව ඕන වෙනවා පොප් රිවර්ට් දෙකක්. අපිට පුළුවන් පොප් රිවර්ට් එකට මේ විදිහට වයර් එක සම්බන්ධ කරගන්න. ඕගලන්ට ඕන නම් ඊයන් ටිකකුත් තියාගන්න ගැලවෙයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ ඒ දැක්ක විදියට පොප් රිවර්ට් එකට වයර් එක සම්බන්ධ කරගත්තට පස්සේ මෙන්න මේ විදියට ඕගලන්ට පුළුවන් අපේ පෑනට පොප් රිවර්ට් එකයි වයර් එකයි සම්බන්ධ කරලා අපේ මල්ටිමීටර් එකේ ටෙස්ට් ප්‍රොප් දෙක හදාගන්න.
කොහොමද අපි හදුව මල්ටිමීටර් එක සුපිරියට වැඩ කරනවා. දැන් මම ඔයගොල්ලන්ට කියා දෙන්නම් මේකෙන් කොහොමද කැපැසිටර් එක චෙක් කරගන්නේ කියලා. ඊට කලින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. කැපැසිටර් එකක් අරගෙන කැපැසිටර් එකේ positive pin එකට මේ විදිහට positive pin එක තියලා නෙගටිව් පින් එකට මල්ටිමීටරේ නෙගටිව් පින් එක තිබ්බහම ඔයගොල්ලන්ට පේනවා ඉතින් බස එකේ සද්දෙයි LED එකේ එළියයි ටික ටික අඩු වෙලා යනවා. ඒ කියන්නේ අපේ කැපැසිටර් එක හොඳ කැපැසිටර් එකක්. අපිට පුළුවන් අපේ මල්ටිමීටරේ ප්‍රොප් දෙක බැටරියට මේ විදිහට තියලා අපේ බැටරිය හොඳ එකක්ද නරක එකක්ද කියලා බලා ගන්න. බසර් එක වැදිලා LED එක පත් වුණා කියන්නේ අපේ බැටරිය හොඳ බැටරිය එකක්. මල් ළඟ තියෙනවා ඒ જાතියම බැටරියක්. මේ බැටරිය මං අයින් කරලා තිබ්බ බැටරියක්. මේක කිසිම වෝල්ටේජ් එකක් නැහැ. ඔයගොල්ලන්ට පේන නැති අපේ මල්ටිමීටරෙන් මේක චෙක් කළාට LED එක පත් වෙන්නෙත් නැහැ, බස එක වදින්නෙත් නැහැ. ඒ කියන්නේ මේ බැටරිය සෞතු බැටරියක්. අපි හැදුව මල්ටිමීටර් එකෙන් SMD LED chip එකක් වුණත් අපිට මේ විදිහට චෙක් කරගන්න පුළුවන්. මේකෙන් අපිට තව ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ පොඩ්ඩක් හිතලා බලන්නකෝ මේකෙන් ට්‍රාන්සිස්ටර් එක චෙක් කරගන්නේ කොහොමද කියලා. නැත්නම් ඩයෝඩ් එකක් කොහොමද චෙක් කරගන්නේ කියලා. එතකොට ඔයගොල්ලන්ටම තේරෙයි ඒක. ඔයගොල්ලන්ට පුළුවන් අපේ වීඩියෝස් වල තියෙන ඒ ගැජට් ඒ විදියටම හදලා අපිට එවන්න. නැත්නම් ඔයගොල්ලෝ අලුතෙන් හිතලා කරපු නව නිර්මාණවල වීඩියෝ ෆොටෝ ඔයගොල්ලන්ගේ ෆොටෝ එකකුත් එක්ක අපිට එවන්න පුළුවන් නම් අපිට පුළුවන් ඊළඟ වීඩියෝ එකකින් ඒවා ඉදිරිපත් කරන්න. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පහළ තියෙන WhatsApp නම්බර් එකට ඒවා එවන්න විතරයි. මල්ටිමීටරයක් නැති ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඕගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක්.